ඔයාලා මේ ආයෙත් එකතු වෙලා ඉන්නේ Learn with Kosala YouTube channel එකත් එක්කයි. මේ වීඩියෝ එකේදී මම ඔයාලට පොරොන්දු වුණා වගේම මෙන්න මෙතන තියෙන formatting bar එක ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ formatting bar එකේ තියෙන options පාවිච්චි කරන්නේ කොහොමද? ඒවා පාවිච්චි කරලා අපේ document එකක් අපිට ඕන විදිහට හදාගන්නේ කොහොමද කියන එක තමයි මේ වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. හොඳයි මුලින්ම අපි බලමු මේ formatting bar එකේ මොනවද තියෙන්නේ කියලා. පළවෙනියටම තියෙන option එක අපි ඒක හඳුන්වනවා font name එක කියලා. font name එක කියලා කියන්නේ මේ ටෙක්ස්ට් එකට ඇප්ලයි කරලා තියෙන ෆොන්ට් එක. එහෙම නැත්නම් අකුරු වර්ගය. එතකොට අකුරු වර්ගය ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන් මෙන්න මෙතනින්. මුලින්ම මට ඕන වෙනවා මේ ටයිටල් එකට පාවිච්චි කරලා තියෙන ටෙක්ස්ට් එකේ ෆොන්ට් නේම් එක වෙනස් කරගන්න. එහෙනම් මම මොකද කරන්නේ? ඉස්සෙල්ලම මේ විදිහට මම highlight කරගන්නවා මට අවශ්‍ය කරන ටෙක්ස්ට් එක. ඊට පස්සේ මම යනවා මගේ ෆොන්ට් නේම් ලිස්ට් එකට. එතනින් මට අවශ්‍ය කරන ෆොන්ට් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙතන සාම්පල් එකක් පෙන්නනවා. ඉතින් මේ සාම්පල් එකේ පෙන්නන විදිහේ ෆොන්ට් එකක් තමයි ඔයාගේ ටෙක්ස්ට් එකට ඇප්ලයි වෙන්නේ. හොඳයි මම දෙන්නම් මේකට Lucida Sans Unicode කියන ෆොන්ට් එක. ඔයාලට පේනවා ඇති දැන් ඒ ටෙක්ස්ට් එක වෙනස් වුණා. ඊළඟට මට ඕන කරනවා මේ ටෙක්ස්ට් එකේ ෆොන්ට් සයිස් එක වෙනස් කරගන්න. එහෙම නැත්නම් මේ අකුරු වල විශාලත්වය වෙනස් කරගන්න. ඒක මට කරන්න පුළුවන් මේ වගේ ටෙක්ස්ට් එක සිලෙක්ට් කරලා මෙතනින් ෆොන්ට් සයිස් කියන ඔප්ෂන් එකෙන් සිලෙක්ට් කරගන්න අවශ්‍ය කරන ෆොන්ට් සයිස් එක. මම ඒකට 16ක් විතර දෙන්නම්. හොඳයි. ඔයාලට පේනවා ඇති හරිම ලේසියෙන් මේ වැටි කරගන්න පුළුවන්. ඊළඟට මට මේ ටෙක්ස්ට් එක පොඩ්ඩක් බෝල්ඩ් කරගන්න. එහෙම නැත්නම් මේ අකුරු වල thickness එක මට වෙනස් කරගන්න ඕන කරනවා. එහෙනම් මම ඒකට මොකද කරන්නේ? ඉස්සෙල්ලාම R වගේම අවශ්‍ය කරන ටෙක්ස්ට් එක සිලෙක්ට් කරලා ඊට පස්සේ මෙන්න මෙතන තියෙන bold කියන ඔප්ෂන් එක දෙනවා. ඔයාලට පේනවා ඇති bold කියන එක ගාවට මම කර්සර් එක ගෙනිච්චාම වරහන් ඇතුලේ තව පොඩි දෙයක් පෙන්නනවා. ඒ තමයි shortcut key එක. ඔයාට මේ bold කියන ඔප්ෂන් එක මේ විදිහට ක්ලික් කරලා දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් shortcut key එක use කරලත් apply කරන්න පුළුවන්. හොඳයි. දැන් මේ ටෙක්ස්ට් එක මම bold කරගත්තා. ඊට පස්සේ මට ඕන කරනවා මෙන්න මේ පුංචි කොටස විතරක් පොඩ්ඩක් ඇල කරගන්න. මේ ටෙක්ස්ට් එක ඇල කරගන්න. එහෙම නැත්නම් අපි කියනවා ස්ලාන්ට් කරගන්න මට ඕන කරනවා. ඒකට තියෙන ඔප්ෂන් එක තමයි මේ italic කියන ඔප්ෂන් එක. මට පුළුවන් අවශ්‍ය කරන ටෙක්ස්ට් එක සිලෙක්ට් කරලා ඊට පස්සේ italic බටන් එක ක්ලික් කරන්න. ඊළඟට ඔයාලට පේනවා ඇති මේ underline කියන ඔප්ෂන් එක. මේ ඔප්ෂන් එක පාවිච්චි කරලා මට පුළුවන් මගේ අවශ්‍ය කරන ටෙක්ස්ට් එකකට යටින් ඉරක් ඇඳ ගන්න. එහෙම නැත්නම් underline එකක් දෙන්න. ඒකටත් මුලින්ම අවශ්‍ය කරන ටෙක්ස්ට් එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මම මොකද කරන්නේ? underline කියන ඔප්ෂන් එක දෙනවා. දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ ඕනම ටෙක්ස්ට් එකකට දෙන්න පුළුවන් එක ඔප්ෂන් එකක් විතරද? නෑ එහෙම නෑ. මට මේක bold කරන්නත් පුළුවන්, italic කරන්නත් පුළුවන්, underline කරන්නත් පුළුවන්, ඔය තුනම apply කරන්නත් පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාට අවශ්‍ය විදිහට මේ ડોකියුමන්ට් එකේ ෆෝමැට් එක හදාගන්න පුළුවන්. හොඳයි. ඊට පස්සේ ඔයාට පේනවා ඇති මෙන්න මේ දකුණු පැත්තේ තව ඔප්ෂන්ස් හතරක් තියෙනවා. ඔයාට පේනවාද මෙන්න මේ section markers දාලා තියෙනවා මේ බා එකේ. මේ section markers වලින් වෙන් කරලා තියෙන්නේ එකිනෙකට සමාන දේවල් එක් sections වලට. ඊළඟට මම මේ aligning options, paragraph aligning options ටික පාවිච්චි කරලා මගේ text එක අවශ්‍ය විදිහට align කරගන්න යන්නේ. මට මුලින්ම මේක ටයිටල් එක නිසා මේක සෙන්ටර් කරගන්න ඕනේ. එහෙනම් මම මොකද කරන්නේ? අවශ්‍ය ටෙක්ස්ට් එක සිලෙක්ට් කරනවා, සෙන්ටර් කියන බටන් එක ක්ලික් කරනවා. ඊළඟට මට ඕන කරනවා මේක right align කරගන්න. එහෙම වමනාවක් නැහැ. නමුත් නිකන් මම ඔයාලට පෙන්නන්නත් එක්ක align right කියන බටන් එක ක්ලික් කරලා පෙන්නන්නම්. එතකොට ඔයාගේ ටෙක්ස්ට් එක දකුණු පැත්තට එනවා. සමහර අය මේ වගේ ටෙක්ස්ට් එක දකුණු පැත්තට ගේන්න ස්පේස් බාර් එක පාවිච්චි කරනවා. ඒක එච්චර හොඳ දෙයක් නෙමෙයි. ඒක හොඳට මතක තියාගන්න. මට ගොඩාක් දෙනෙක් හම්බෙලා තියෙනවා. ගොඩාක් අය ටෙක්ස්ට් ડોකියුමන්ට් වල අවශ්‍ය කරන ටෙක්ස්ට් එක දකුණු පැත්තට ගෙනියන්න align right කියන ඔප්ෂන් එක වෙනුවට එයාලා මොකද කරන්නේ ස්පේස් බාර් එක ක්ලික් කරලා ටෙක්ස්ට් එක ඒ දකුණු පැත්තට දානවා. ඒක එච්චර හොඳ දෙයක් නෙමෙයි. ඒක පොඩ්ඩක් මතක තියාගන්න. හොඳයි මම මේක නැවතත් වම් පැත්තටම ගන්නම්. දැන් ඔයාලට පේනවා ඇති මේ පැරග්‍රාෆ් එක ඉවර වෙනකොට එච්චර ලස්සනට ඉවර වෙලා නැහැ මේ හැම ලයින් එකක්ම. ඔයාලට පේනවා ඇති මේ ලයින් එකේ මෙන්න මේ හරියෙන් ඉවරලා තියෙනවා. ඊළඟ ලයින් එකේ මෙතනින් ඉවරලා තියෙනවා. ඊළඟට මෙතනින් ඒ විදිහට ඉවර වෙලා තියෙන තැන වෙනස් වෙලා තියෙනවා. මේක එච්චර ලස්සන නෑ ප්‍රොෆෙෂනල් ගතියක් නෑ ડોකියුමන්ට් එකේ. ඒ නිසා මම මොකද කරන්නේ? මට පුළුවන් ජස්ටිෆයි කරන්න. එහෙම නැත්නම් මේක බැලන්ස් කරන්න පුළුවන් ටෙක්ස්ට් එක මුළු ලයින් එකකටම. එහෙනම් ඒක කොහොමද කරන්නේ? මුලින්ම මම මේ අවශ්‍ය කරන ටෙක්ස්ට් එක සිලෙක්ට් කරලා මම මෙතන තියෙන justified කියන ඔප්ෂන් එක දෙනවා. ඔයාලට පේනවා ඇති ඔයාගේ ડોකියුමන්ට් එක ලස්සනට ওই විදිහට හදාගන්න පුළුවන්. ඉතාලම පහසුවෙන්. හොඳයි ඔයාලා කැමති නම් මේ ડોකියුමන්ට් එකම පාවිච්චි කරලා වැඩ කරලා බලන්න මේ දේවල් ඇප්ලයි කරලා බලන්න මම මේ ડોකියුමන්ට් එක
මගේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊළඟ වීඩියෝ එකේදී බලමු මෙන්න මෙතනින් එහාට තියෙන මේ අනිත් ඔප්ෂන්ස් ටික පාවිච්චි කරන්න කොහොමද කියලා.